මේ රැඳී සිටින්නේ මහනුවර කොරෝනා රසායනාගාරයේ නැත්නම් කොරෝනා වෛරස වෙනුවෙන් පරීක්ෂණ කරන රසායනාගාරයේ ප්‍රදේශ කීපයකින්ම ලැබෙන විශේෂයෙන්ම ඈත දුර බැහැර මඩකලපුව බදුල්ල කුරුණෑගල ඒ වගේ විශාල ප්‍රදේශකින් ලැබෙන කොරෝනා සාම්පල් ප්‍රමාණයක් මෙහි මේ රසායනාගාරයේ පරීක්ෂාවට ලක් කරනවා මෙහි දැනට වෛද්‍ය රසායනාගාර තාක්ෂණ විද්‍යාචාර්යවරුන් පස් දෙනෙකු පමණ සේවය දෙනවා අපි තව ටිකකින් ඔබට පෙන්වන වුණ වැඩ කරන ආකාරය ඉතින් මොහොතක් රැඳී සිටින්න විශේෂයෙන්ම මතක් කරන්න ඕන මෙම ව්‍යසනයේ අවස්ථාවේ නිහඬ සේවයක් කරන රජයේ වෛද්‍ය රසායනාගාර තාක්ෂණ විද්‍යාචාර්යවරුන්ගේ කාර්යභාරයන් මදකට ඔබට පෙන්වන්නයි මේ සූදානම ඉතින් රැඳී සිටින්න අපි සමග අපි තව ස්වල්ප මොහොතකින් මේ අවස්ථාව වෙනකොටත් කොරෝනා සඳහා පරීක්ෂා කටයුතු සිදුවෙමින් පවතිනවා ඔවුන්ගේ ඒ කටයුතු අවසන් වීම සහ විරාමයක් ලැබෙන අවස්ථාවේදී ඔවුන් සමග අපි කතා කරන්න සූදානම් මොහොතක් රැඳී සිටින්න අපි සමග මේ මහනුවර වෛරස වේදී අංශයේ කොරෝනා නැත්නම් COVID-19 සඳහා රසායනාගාර පරීක්ෂණය සිදු කරන එම රසායනාගාරයේ ඔබ දන්නා පරිදි PCR පරීක්ෂණය කරන එම රසායනාගාරයේ පරිශ්‍රය තමයි ඔබ මේ රැඳී සිටින්නේ So we initially get the samples from different institutes around the country, and then our MLT team, Medical Laboratory Technology team, are involved in the process of identifying the SARS-CoV-2, the disease caused COVID-19. So in this laboratory, we identify the SARS-CoV-2 virus which causes COVID-19. So we have 6 MLTs involved in this process, and medical laboratory technologists who are trained well to do the PCR are involved in the process of identifying this organism. Initially, we identify the RNA of the virus by extracting RNA parts from the samples, the nasopharyngeal aspirates or the swabs collected from different institutes. And the extraction that we get initially from the room number 1, we use to identify the specific part of that organism by using a specific probe related to the virus. So that part is done using by these PCR machines. So where the identified RNAs particles are turned into DNA by reverse transcriptase method, and the DNA are then identified by amplifying into many numbers by using these PCR machines. So at the end, we get the positive ones identified and negative ones are not detected. Finally, we issue the report by using the validation procedure, and the results will be informed to those institutes. So basically, we are receiving from Kurunagala, Badulla, Batikalo, and some district hospitals as Matale, Ampara, Diyatalava. Likewise, we get from different institutes around the country. Up to now, we have tested 511 samples, and 24 out of that are positive. Initially, a well-trained person need to be handled
the specimens from the receiving until the disposal. Because every time the contamination can take place. From the sample, if get contaminated, if the person is contaminated, so it is the person who get contaminated can go into the society and spread the disease. So they are why you might have seen from the room number one, they are using full PPE when they are processing the sample. So it is very important. So the room is closed until all the processing is completed. So after completion, they remove all the PPE and dispose it safely to the disposable center. So while handling, if any contamination took place, there are measures to be taken which all these MLTs are well trained. So it reduce the, it minimize the contamination and it allows the society to make safe them from the specimens by not get contaminating the person who handles and the person who goes after the test to the society. So this is known by well-trained medical laboratory technologies. Therefore, it is very important. It is very important to minimize the contamination and handle the specimens until it disposed to the disposable unit. The virus COVID-19 cause the virus, the disease causing SARS-CoV-2 is grade at level 4. But gradually, the WHO reduced its level up to 2. Now, the handling hazardous level is level 2. That is why we are using the biosafety level 2 cabinet to process the specimens and with full PPE. We cannot stay apart with the risk of this COVID-19. Yes. So it is a challenge. So we have to face it. The way that we are facing is by using this equipment, biosafety level 2 cabinets and the full PPE. We have to handle this risk to cure the person who get infected, to identify and give the society who is infected and who is not infected. Because many institutes struggles to take decision until our report is received. For example, yesterday the Kurunagal hospital ICU is closed until our report is received. So like that, some instances are there. We amidst the risk, we have to perform the test to betterment of the people. Yes, we are in a battle. When the war is there, we have to go and face the bullet. Now we are facing the bullet. As the professionals, we have to identify this organism with lots of risk. Yes, we are doing it. So we face the COVID-19 disease and identify the SARS-CoV-2 virus. We have our families. With all these risks, we do because it is necessary to the country at the moment. So we are the one that professionalized in this identification process. So we are doing it without considering the risk that we have to face to cure the nation. We have enough professionals that trained on PCR method. And we have the capability of training many MLTs or medical laboratory technologists to perform PCR machines. So wherever the PCR machines are installed, we have our professionals to work as to identify the organism on PCR machines. So as the College of Medical Laboratory Technologists, we have prepared a volunteer list of 200 and provide to the ministry that we are capable of doing many numbers that we have to do, and we are ready to
do any numbers that we have to perform. The volunteers are prepared to work at anywhere in the country. ඔබ මේ දකින්නේ මහනුවර ජාතික රෝහලේ වෛරස පිළිබඳ අණුක වේද රසායනාගාර පරිශ්‍රයේ එක අංශයක්. මේ අංශය තවත් අංශ කිහිපයකට විහිදී යනවා. එහිදී අප වෙත ලැබෙන එම සෙමපටල පරීක්ෂාවේදී මෙම COVID-19 කියන වෛරසය හා සම්බන්ධව PCR පරීක්ෂණය තමයි සනාතන පරීක්ෂණය වශයෙන් ඉතාම ජාත්‍යන්තර වශයෙන් පිළිගත් පරීක්ෂණයේදී අපි සිදු කරන්නේ. පළමුවෙන්ම අපි රෝගියාගෙන් ලැබෙන සෙමපටල පරීක්ෂණයේ මෙම COVID-19 කියන වෛරසය අප සැක කරන වෛරසය තියෙනවාද කියා පරීක්ෂා කිරීමට මෙහි RNA නැමැති රයිබෝනියුක්ලික් ඇසිඩ් කියන වෛරසය හා සම්බන්ධ කොටස රෝගියාගෙන් හෝ නිරෝධනයට ලක් වූ එම පුද්ගලයාගෙන් ලැබෙන සෙමපටල පරීක්ෂණයෙන් පළමුව අපි වෙන්කර ගැනීමේ කාර්යයක් සිදු කරනවා. මේක අපි RNA එක්ස්ට්‍රැක්ෂන් එක කියලා අපි කියනවා. මේක සිංහලෙන් කිව්වොත් වෛරස නිස්සාරණය කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඔබ මේ දකින පරිශ්‍රයේ ඉතාම හොඳින් පුහුණුවලත් වෛද්‍ය රසායනාගාර කාර්මික විද්‍යාචින් විසින් සිදු කරන්නේ එම වෛරසය වෙන්කර ගැනීමේ කාර්යභාරයයි. මෙහිදීම විශේෂයෙන් සඳහන් කරන්න ඕන මෙම වෛරසය හා සම්බන්ධ RNA කියන කොටස වෙන්කර ගැනීමේදී පෞද්ගලික වශයෙන් ආරක්ෂණ ක්‍රමවේදයන් අපි ඉතා මැනවින් අනුගමනය කළ යුතු වෙනවා. මොකද මෙම වෛරසය බිඳිති මගින් ඉතා සීග්‍රයෙන් පැතිරී යන වෛරසයක්. එහිදී පර්යේෂණය සිදුකරන නිලධාරීන්ගේ පෞද්ගලික ආරක්ෂණය වෙනුවෙන් ඔවුන් ඉතා මනා දැනුමකින් සමන්විතව ඒ සඳහා සූදානම් විය යුතු වෙනවා. දෙවෙනි කාරණය තමයි අපි මෙහිදී පරීක්ෂාවට ලක් කරන මෙම RNA කොටස කියන්නේ ඉතාම අණුක මට්ටමේ කොටසක්. මේ අණුක මට්ටමේ කොටස වෙන්කර ගැනීමේදී බාහිර පාරිසරික වශයෙන් රසායනාගාර පරිසරය තුළ මෙම පර්යේෂණයට ඇතුල් විය හැකි වැරදි ප්‍රතිඵල උදා කර දිය හැකි සියලුම තත්ත්වයන් පාලනය කිරීම. අපි මේකට කියනවා කන්ටමිනේෂන් මිනිමයිස් කරනවා කියලා. එන්වයරන්මන්ටල් මැනේජ්මන්ට් එක ඉතාම ඉහළ මට්ටමින් පවත්වා ගත යුතු වෙනවා. ඉතින් මේ සම්බන්ධයෙන් අපි මෙම පර්යේෂණ කටයුතු යොදවන්නේ ඉතා මැනවින් පුහුණුවලත් වෛද්‍ය පර්යේෂණ කාර්මික විද්‍යාඥයන් පිරිසක්. මේ පරිශ්‍රයේදී අපි සිදු කරන්නේ එම කාර්යභාරය. මෙතනදී අපි රෝගියාගේ හෝ එම සැකසහිත සාම්පලයේ තියෙන ඒ RNA කියන අණුක මට්ටමේ කොටස ඉතාම ඉහළ තාක්ෂණ වේදයක් යටතේ වෙන් කරගෙන ඊට පසුව අපි යොමු කරනවා මෙම RNA කියන කොටස මෙම අදාළ COVID-19 කියන වෛරසයේ RNA කොටසක්මද කියා හරියටම සනාථ කරගැනීමේ ඊළඟ පර්යේෂණ අදියරට. ඒ සිදුවන්නේ මෙම පර්යේෂණාගාර පරිශ්‍රයේ වෙනත් අංශයක ඉතාම මැනවින් සැකසුරුවම් කරන ලද වටපිටාවක් තුළ. මම බොහොම සතුටින් ප්‍රකාශ කරන්න කැමතියි ශ්‍රී ලංකාව පුරා විසිරී ගිය පුහුණුවලත් වෛද්‍ය රසායනාගාර තාක්ෂණික විද්‍යාඥයින් පිරිසක් ප්‍රමාණවත් විදිහට මේ පරීක්ෂණය කිරීම සඳහා මේ අවස්ථාවේ අප කැප වෙලා ඉන්නවා. අපිට දැනට ලැබෙන නිදර්ශක ප්‍රමාණය අපි ඉතාම පහසුවෙන් අපිට සම්පූර්ණ කළ දීමේ වටපිටාවක් අපි සතුව පවතිනවා. ඒ විතරක් නෙවෙයි අපිට මේ වගේ 4 ගුණයකින් වුණත් තව අපේ පරීක්ෂණ ප්‍රමාණය වැඩි කිරීමේ හැකියාව සහ පුහුණුවලත් විද්‍යාඥයන් පිරිසක් අප සතුව පවතින බව බොහොම වගකීමෙන් ප්‍රකාශ කරන්න පුළුවන්. මොකද මේ වෛරසය බිඳිති වගේ ඉතා වේගයෙන් පැතිරී යන බොහොම මාරාන්තික ප්‍රතිඵල උදා කරන වෛරසයක් බව අපි කවුරුත් හොඳින් දන්න දෙයක්. නමුත් අපි වෘතිකයන් ඒ අවදානම තමන්ගේ රැකියාවේ තියෙන අභියෝගයක් විදිහට ඉතාම කැපවීමෙන් ඉතාම කැමැත්තෙන් ඒ අවදානට මුහුණ දෙමින් රටේ ජාතික විවසනයක් පවතින මෙවැනි අවස්ථාවක ඒ වෙනුවෙන් අප කැපවීම සේවය කිරීමට සැදී පැහැදී ඉන්න බව ඉතාම වගකීමෙන් සහ ඉතාම සතුටින් ප්‍රකාශ කරන්න කැමැති. අපි ඇත්තරම අපේ කාර්ය මණ්ඩලය තමන්ගේ රාජකාරී වේලාවන් පවා නොතකා පැය 24 පුරා වුණත් මේ රටේ අවශ්‍යතාවය වෙනුවෙන් මේ වෛරසය හඳුනා ගැනීමේ ජාත්‍යන්තර වශයෙන් පිළිගත් සනාතන පර්යේෂණය වශයෙන් සැලකෙන PCR පරීක්ෂණය සිදු කර දීමට ඉතා වගකීමෙන් කැමැත්තෙන් බැඳී ඉන්න බව මම මේ අවස්ථාවේ ප්‍රකාශ කරන්න කැමතියි. මහනුවර මහනුවරේ වෛද්‍ය වෛද්‍ය රසායනාවේ රසායනාගාරයේ
මූලත් වෛද්‍ය රසායනක කාර්මික විද්‍යාඥයේ සිටින අතර විශේෂඥ වෛද්‍යවර වෛද්‍ය සමීපී විශේෂඥ වෛද්‍යවරයෙක්ද අපසතු ඉන්නවා. ඒ නිසා අපට මේ PCR පරීක්ෂණය නිවැරදිව ඉදිරිපත් කිරීමට හැකියාව තියෙනවා. අපිට අවශ්‍ය යටතල පහසුකම් සියල්ලම තියෙනවා. ඒ නිසා අප පරීක්ෂණයේ නිවැරදි වාර්තා නිකුත් කිරීමට අපිට බීටා අපතලව වැඩිපුර සාම්පල් ආවම පැය 24ම අප වැඩ කිරීමත් අප අපේ වෛද්‍ය ප්‍රසන්නාගාර කාර්මික විද්‍යාඥයේ උනත් වීම පසු වෙන අතර ඒ සඳහා වැඩ කිරීමට අපිට පහසුකම් තියෙනවා. PCR සම්බන්ධ පරීක්ෂණ ක්‍රියාදාමයේ අවසාන අධ්‍යයනයේ පරීක්ෂණ සිදු කරන්නේ රසායනාගාරයේ මෙම පරිශ්‍රයේදී නිදර්ශකවල පවතිනවායේ සැක කරන RNA නැමැති අණුක කොටස තවදුරටත් විශ්ලේෂණය කරගනිමින් COVID-19 කියන වෛරසය හා සම්බන්ධ විශේෂිත වූ ජාන දෙකක් තහවුරු කර ගැනීම මෙම අංශයේදී සිදු කරනවා. එම ජාන දෙක පවතිනවා නම් ඒ තවදුරටත් සංඛ්‍යාත්මකව වැඩි දියුණු කර ගැනීමෙන් අවසාන ප්‍රතිඵල සකස් කරන අතර එම අවසාන ප්‍රතිඵල වෛරසය හා සම්බන්ධ විශේෂඥ වෛද්‍යවරුන්ගේ අධීක්ෂණය යටතේ සායනික අධීක්ෂණය යටතේ සිදු කරමින් මහනුවර ජාතික රෝහලේ අධ්‍යක්ෂතුමාගේ සම්බන්ධීකරණ යටතේ අවසාන ප්‍රතිඵල අදාළ අංශවලට ඉදිරිපත් කිරීමට කටයුතු කරනවා.